Java practical coding series එකේ අපි next lesson එක start කරමු. ඒ තමයි Java program එකක් tool එකක් පාවිච්චි කරලා කොහොමද develop කරන්න කියලා. Java වලට tools නම් හුඟක් තියෙනවා. අපි tools වලට අපි කියනවා IDE එකක් කියලා. IDE කියන්නේ integrated development environment. ඒ අතරින් හුඟක් popular වෙච්ච tools ටිකක් තමයි Eclipse, NetBeans, IntelliJ වගේ tools. අපි මුලින්ම ඩිස්කස් කරමු කොහොමද මේ Eclipse එක ඉන්ස්ටෝල් කරන්නේ කොහොමද ඔයාලගේ මැෂින් එකට. හරි ලේසි. Google කියලා download Eclipse කියලා ඔයාලා කැමති version එකක් මේ අතරින් ගන්න පුළුවන්. basically මේ site එකට තමයි යන්නේ. ඔයාලට මේ version එකත් okay. නැත්නම් download package කියලා Java other tools, Java developer, Java enterprise edition, any edition you can download. ඒ වගේම තමයි තවත් popular tool එක Apache NetBeans කියන්නේ. මේක හුඟක් beginners ලටත් හොඳයි. user friendly tool එක. Apache NetBeans latest version එක 15. ඒක download කරලා මේක exe file එකකින් දර installation කරන්න තියෙනවා. install එකක් තියෙනවා. Eclipse නම් zip file එක extract කරලා use කරන්න තියෙන්නේ. අනෙක් tool එක තමයි IntelliJ. තව හුඟක් tool තියෙනවා ඊට අමතරව. මේ tool තුන හුඟක් popular තියෙන්නේ. IntelliJ industry එකේ popular tool එක. මේවා ඉතින් community version කියලා තියෙනවා, license version වෙනම තියෙනවා. අපි මුලින්ම use කරමු Eclipse. Eclipse මම already download කරලා තියෙන්නේ. මම මගේ location එකට ගිහලා Eclipse launch කරන්න. Eclipse එක අපි launch කරද්දී අපි select කරන්න ඕන අපේ project එක කොහෙද තියෙන්නේ කියලා. project saving location එක. මේක කියන workspace එකක් කියලා. ඉතින් අපි workspace එකක් කැමති location එකක් දෙන්න. මම already selected ඉඳන් මම launch කරනවා. Okay, it's loading. Okay, මගේ Eclipse එක launch වුණා. දැන් මට තියෙන මගේ IDE එක ready. අපිට තියෙන project එකක් හදන්න. project එකක් හදන්න new file ගිහලා new select කරලා new එකේ මෙතන අපේ Java project නැති හින්දා අපි අද ගිහලා select කරගමු Java project එක. Java project. ඒකට මම දෙනවා මගේ first project එකේ හින්දා my first Java project. Compile version එක අපි JRE Java runtime environment එක Java 17 install කරා. ඒක දැන් මෙතන display වෙනවා නේ. ඒක කැමති version එකක් දෙන්න බලන්න. අපි Java 17 වලින් යම් මේ practicals ටික. Okay, අපි next select කරමු. ඊට පස්සේ source file. අපි source code location එක libraries දැනට අපි Java libraries විතර use කරන්නේ. ඔයාලට external any libraries ඕන වුණාම අපි මේක attach කරන්න පුළුවන්. අපි නම් finish කරමු. දැන් ඔයාලට පේනවා ඇති project එක දැන් හැදිලා තියෙන්නේ. මෙතන JRE එක තියෙනවා. source directory තියෙනවා. අපි මෙතන right click කරලා new Java class. හරිම ලේසි. new Java class. අපි ඊට පස්සේ මෙතන කියවනම් Java class එකක් හදන්න කලින් ඔයාලට කැමති නම් package එකක් හදන්න පුළුවන්. package එකක් දීලා package එකේ නම දෙනවා mycom.java කියලා මොකක් හරි නැත්නම් com.java test. okay. ඊට මම මෙතන දෙනවා my Java program. අට ඕන නම් main method එක අපි කලින් session එකේ කව main method එක ඕන program එක run කරන්න. main method එක generate කරගන්න පුළුවන්. finish. අර පේනති මම අර com.java test තුනේ ඉඳන් package එකත් හැදිලාම ආව. package එක කියන්නේ මේ project හැදෙන folder එක. ඒක nothing else. package කියන නම දුන්නාට අපි මේ package කියන keyword එකක්. මේකෙදි වෙන්නේ ඇත්තටම මේ project එක වලට පේනවා ඇති දැන් මම select කරේ මගේ H folder එකේ Eclipse 22 workspace එක project එක වලට පේනවා ඇති. මේකේ source directory එකේ com Java test මේ folders ටික හැදලා මේක ඇතුළේ තමයි මගේ source code එක තියෙන්නේ. ඒක තමයි package එකක් හදන එකේදී වෙන්නේ. com.java test කියන්නේ com කියන්නේ තා folder එක. ඒකේ ඇතුළේ child folder එක තමයි Java test. Java test එක ඇතුළේ තමයි මගේ Java program එක තියෙන්නේ. Okay. දැන් අපි බලමු මේ program එක කොහොමද compile කරලා run කරන්න. අපි කලින් කරපු වගේම මම මෙතන system.out.println වල print කරගන්න ඕනේ my Java program.
එකක් කරාට මේවා right click කරලා run file දුන්නා නම් run as Java application. එතන console එකේ output එක එන්න ඕන. බලමු අපි එනවද කියලා. output එක ආවා. in case ඔයාලට මොකක් හරි syntax issue එකක් ආවොත් for example ඔයාලට මෙතන අමතක වුණා semicolon එක වහන්න. එතන මෙතන compile timer එක පෙන්නනවා. හරිම convenient ඔයාලට issues හොයාගන්න. එතන මේක red color ආවා කියන්නේ මේ program එක run කරන්න බෑ. compile කරන්න බෑ, run කරන්න බෑ. බලන්න. compile time errors තියෙනවා කියලා tool එකෙන් කියනවා. මේ error එක හදා ගන්න ඕන. මෙතන ගිහිල්ලා ගියාම කියන මොකද error එක? syntax error. what syntax එක semicolon එක complete වෙන්න ඕනේ. අපි මෙතන semicolon දාලා අපි ආයෙසරයක් program එක run කරාම ඔන්න console එකේ අපේ output එක එනවා. okay. අන්නම තමයි Java application එකක් අපි develop කරලා run කරන්නේ කොහොමද tool එකක් පාවිච්චි කරලා. ඉතින් ඔයාලට කැමති tool එකක් එක යන්න පුළුවන්. අපි මෙතනදී නම් මම ඉස්සරහට යන Eclipse එකත් එක්ක ඔයාලට කැමති නම් NetBeans use කරන්න පුළුවන්, IntelliJ උනත් use කරන්න පුළුවන්. okay. එහෙනම් අපි next session එකේ ඉඳන් Eclipse එකත් එක්ක අපේ ඊළඟ පාඩම් ටික කරගෙන යමු. See you in next session. Thank you.